Most L T. Fernando. එතන මේ විදියට කතාවක් තියන්න පටන් ගන්නෙ මං වෙනුවෙන් මා ගැන වැරදි හැඟීමකින් ප්‍රේක්ෂකයන් නොමග යවන්නේ කාන්තාවක් විසින් වෛරල් කරගෙන යනවා. මේ හැම මාධ්‍යයකම ප්‍රචාරය වෙනවා. ඒකේ වැරද්ද ගැන මම මේ කියන්න යන්නේ. මං ඒ සම්බන්ධයෙන් මොරටුවේ පොලිසියෙත් එන්ට්‍රියක් දාලා තියෙනවා. ඒ ඇරුණම තව BMICH එකේ මම සඳුදා CID එකට යනවා. කතා කරපු පුද්ගලයාට මම පෞද්ගලිකවම කතා කරලා කිව්වා ඔබ කරන්න එපා කියලා. මට ඒ ඇරුණම කියනවා මේ 60ක් විතර මට කම්ප්ලේන්ට් කරා. මම ඒත් මුකුත් කරේ නෑ. නමුත් දැන් මට කරන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද මගේ මේ නම සෑහෙන්න වෛරල් වෙලා යන නිසා. අනික මේක ප්‍රචාරය කිරීමෙන් මේ ආයතන විශාල ලාභයක් ගන්නවා ඇති කියලා මම හිතනවා. මම දන්නවා. මොකද මටත් සුනිල් ටීවී කියලා YouTube එකක් තියෙනවා. මම දන්නවා ඒ වගේ ආදායම් දේවල්. මම මේගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා කිසිම චැනල් එකකින් මේක සත්‍යයක් තොර දෙයක් නිසා කිසිම විදියකින් මේකට අනුග්‍රාහකත්වය දක්වන්න එපා. මොකද මේක ඉදිරියේදී මේ සම්බන්ධයෙන් වැඩ කරන සියලු මාධ්‍ය ආයතනට විරුද්ධව අපි නීතිමය කටයුතු යොදවනවා. ඒ නිසා කරුණාකරලා මේවා වැරදි දේවල් ඒ වෙලාව එකට ඕක කරන්න එපා. ඒ හින්දා කරුණාකරලා මේක මාධ්‍යයට දැමීමෙන් වළකින්න කියලා මම ඉල්ලා සිටිනවා..